Yo, what's up people? මොකද වෙන්නේ? සැපේ ඉන්නවා කියලා හිතනවා. මේ ඉතින් ව්ලොග් එකක් ගේන්න බැරි වුණා, සර්ප්‍රයිස් ව්ලොග් එක පස්සේ අර ඌගේ. ඉතින් මේ මම ව්ලොග් එකක් කරන්න අයිඩියා එකක් ගන්න try කර කර ඉන්නේ. ගොඩක් කට්ටිය කරලා තියෙන්නේ මේ ඒ කට්ටිය කනවා. කනවා කියන්නේ ඒ කට්ටිය ගොඩක් කට්ටිය අර ෆාස්ට් ෆුඩ් චැලෙන්ජ් ඒ වගේ 24 hours එහෙමනේ කරන්නේ. සමහර කට්ටිය ඩ්‍රින්ක්ස් ඔන්ලි. මම අද කරන්න යන්නේ මොකද්ද? මම අද කරන්න යන්නේ වතුර වලින් විතර ජීවත් වෙන්න පුළුවන්ද කියලා. වතුර වලින් කියන්නේ පැය 24ක් යනවා වතුර විතරයි බොන්නේ. මෙහෙම කට්ටිය හිතෙන්න පුළුවන් මූ බොරු කරන්නේ, මට සිරි දෙන්නේ කනට මේ මොනවාද මේ මූ කයිනේ එහෙම නැද්ද කියලා. මං අපේ අම්මලා කිව්වා මං මෙහෙම ඉන්නවා කියලා. උඹට පිස්සුනේ උඹ ඔහොම කරන්නේ. මං අවුලක් නෑ. ඉතින් මම කරන මං ඔයාලට දැන් මගේ ටයිම් එක පෙන්නන්නම්. 1:27යි. ඔව්. ඒ කියන්නේ එකහමාරට පටන් ගන්නෙ මං. ඉතින් මං වීඩියෝ එක දැන් ඔන් කරා. කමක් නෑ. ඉතින් මං සැපේ ඉන්නවා. මොකද වෙන්නේ? සැපේ ඉන්නවා නම් එච්චරයි. ඉතින් මේ දැන් නම් ආවා යාළුවත් එක්ක ෆොටෝ ගහන්න. මේ ඉන්න මං ඔය හෙල්ප් එක හොර පෙන්නන්න උන් කැමති නෑ වීඩියෝ එකට එන්න. අපේ කොල්ලෝ නම් දන්නවා කවුද කියලා ඩයලොග් එක. ඉතින් මේ සබ්ස්ක්‍රයිබ් කරපු නැති කට්ටිය සබ්ස්ක්‍රයිබ් කරගන්න 200 යන්න. ආ පොඩි පොඩ්ඩයි තියෙන්නේ. මේ ඩයලොග් එක. ඉතින් මේ අපි සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මොකද මේ තව 200 යන්න තව පොඩ්ඩයි ඉන්න. ලයික් කරන්න, ෂෙයා කරලා පොඩි සපෝට් එකක් දෙන්න. සුපිරිම එකක් ළඟදී සෙට් වෙනවා. මියුසික් එකක් දාන්න. පොඩි කැල්ල මෙහරින් දාන්න හරි යන්න මොකද කියලා. එහෙනම් අපි අප්ඩේට් එකක් දෙන්න සෙට් වෙමු. යෝ ඉතින් අපේ චැලෙන්ජ් එක පටන් ගන්න හරියටම විනාඩි 10යි විනාඩි 10යි මිනිත්තු 2. ඒ කියන්නේ විනාඩි 12යි. ආ විනාඩි 13යි. දැන් 43යි ටයිම් එක. තාම මොකුත් කෑවේ නෑ, වතුර බිව්වා, වතුර ටිකක් බිව්වා, කෑවේ නෑ. කන්නේ නෑ අද බලන්නකෝ කට්ටියට දෙනවා සුපිරි ආතල් මං හොස්පිටල් ආවොත් හොස්පිටල් ගියොත් බලන්න එනව නේද? අඩෝ බිස්කට් එක කරා වරේ. ඔයාලත් එන්න. සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඔව් බොයිස් ඉතින් අප්ඩේට් එකක් දෙන්න කතා කරේ අපි යනවා දියතේ. ඉතින් විශේෂයක් නෑ ඉතින් යන්න තැනකුත් නෑනේ. ඇත්තට කිව්වොත් මට බඩගිනි මං උදේ කෑවේ 8 9 8 මේ 4 විතර. ඔව් 4 විතර කෑවේ. දැන් නම් ටිකක් බඩගිනි වතුර බොන්නත්. උඹ 10ට කාලා පවුන් දෙකේ 10ට කියන්නේ කවුද? මං 12ට එකහමාරට පටන් ගත්තා. අවුලක් නෑ ඉතින් අපි කොහොම හරි ඔයාලට රසාස්වාදය පිණිස නොකා ඉන්නවා. අවුලක් නෑ මේ. සබ්ස්ක්‍රයිබ් කරන්න. දැන් කරලා නෑනේ. කරන්න ගිහින්. කරනවාකෝ. සබ්ස්ක්‍රයිබ් කැත හිත තොපිලගේ. ඉතින් මේ ඔයාට මොකද්ද කියන්න තියෙන්නේ? මුකුත් කියන්නේ නෑ. Oh, what's up people? 2:14යි. පොඩ්ඩක් ඉන්න වෙලා පෙන්නන්න. සෝරි 2:12යි. ඒ කියන්නේ අපි පැය භාගයට වැඩි. පැය මේ පැය 24 චැලෙන්ජ් එකේ වෙන පළවෙනි පැය භාගයට වැඩි ගණන් හදන්න බෑ කොහෙන් හරි දාන්න. අනවශ්‍ය දේවල් නැති අපි යනවා දියතට. දියතට යන්න වෙන්නේ නෑ සල්ලි ගෙනල්ලා නෑ. අපි මේ පිටිපස්සෙන් ආවේ මම ඔයාලට පෙන්නන යන පාර ඔයාලා දන්නව නම් දන්නවා ඇති අපේ උන් දන්නවා ඇති නැති උන් දන්න නැති උන් දැනගනි. අවුලක් නෑ. ඉතින් ස්ටේෂන් එක තමයි යන්නේ. ගිහලා සෙට් වෙන්නම් ගල් පාලමක් තියෙන පට්ට ලස්සන ලොකේෂන් එකක්. එතන බයික් සෙනසුරාදා ඉරිදට බයික් නම් ඇල්ල වැඩ දානවා පොලිස් කේස් එතන. ඉතින් මේ යා ඉස්සරහ තියෙන පෙන්නන්න. Let's go. Subscribe කරන්න. සබ්ජෙක්ට් එක ඉතින් මේ පොලිස් කාරකම නෑ මේ. ඉතින් අපි දියතට යනවා යන්න දෙන්න කතාවක් තියෙන්නේ. එතන බලමු ගිහිල්ලා. දියතට නෑ අපිට සල්ලි නෑ යන්න. බඩගිනි අම්මට සිල්ල ඉන්න. මම ටිකක් බිව්වා එහෙම. දැන් ටයිම් එක ඇවිල්ලා කිව්වොත් 2:55යි. කියන්නේ මේ ව්ලොග් එක චැලෙන්ජ් එක පටන් ගන්න දැන් මං හිතන්නේ පැයකට වැඩි ඇති. දැන් නෑ දාන්නම්. සෙට් ලයින් දිගටම ආතල් ඇති. මේ බලමු වෙන ඉස්සරහට මොකද වෙන්නේ කියලා හොස්පිටල් යන්න වෙයිද? බලමු. ඔව් බොයිස් ඉතින් පොඩි අම්මට සිරි වෙන කේස් එක මෙතන එහාට යන්න දෙන්නේ නෑ. මේවත් දාලා අතනින් ඉන්න මුරා අංකල් කාරයා බයිනවා අපිට සැරටම. කමක් නෑ අපි සැරෙනවද? අපි ඉතින් මෙතන ඉඳලා ටිකක් වෙලා ඉඳලා යන් පිට් වටේ පෙන්නන්න. යෝ බෝඩරේ මොකද වෙන්නේ? වෙලාව 5:47යි. දැන් නම් කොච්ච ඈ? පැය 4ක් ගිහින් තියෙනවා. හරි දැන් පැය 4ක් ගිහින් තියෙනවා දැන්ට. තා තියෙන්නේ පැය 20යි. බලමු මොකද වෙන්නේ කියලා. රෑට එඩිටින් සීන් එකක් තියෙනවා. මං ඒක වීඩියෝ එක දාන්නම්. රෑට එඩිට් කරන මියුසික් එක මගේ. මොස්ට් ෆක්ඩ් අප් වෙලා තියෙන්නේ ඒකත්. අපි බලමු. සෙට් ලයින්. යෝ ගයිස්. ගෙදර ආවා ආපු ගමන්ට නින්ද ගියා පත් වෙද්ද. ඒකටත් අමාරු හිටියේ.. ටිකක් අමාරුයි හිටින එකට. ඉතින් මට නින්ද ගියා. වෙලාව ඇවිල්ලා දැන් ටයිම් එක 9:40 වලට පේන ඇති. මං ආවා 8යි 8:00 විතර වෙද්දි මං ආවා ගෙදර. වොෂ් එකක් දාගෙන ඉවර සෙට් වෙමු. බඩගිනි දැන් නම් හොඳටම. මං හිතන්නේ මං පරාද වෙයි දැන්. So most fucked up වෙලා තියෙන මේ චැලෙන්ජ් එක. බලමු මොකක්ද වෙන්නේ කියලා. යෝ බෝඩරේ මොකෝ වෙන්නේ ඉතින් මේ 1:15ට පටන් ගත්ත 24 hours challenge එක දැන් නිමයි. මට බෑ තව ඉවසන්න මං නාගෙන ආවා. මේ බඩගින්න වැඩි වුණා ඒකෙන් මේ දැන් හරියටම 11:20යි වෙලාව. ඉතින් මං හදන් ආවා නූඩල්ස් දෙක තුනක් විතර දාගෙන ආවා. මට ඒ තරමට බඩගිනි හිතා ගන්න පුළුවන් නේ. 1:15 ඉඳන් කෑවේ නෑ, වතුර විතරයි බිව්වේ. එහෙනම් මෙච්චර වෙලා වීඩියෝ එක බලපු ඔයාලට thank you. Subscribe කරලා තියාගන්න. 200 ගමන තව පොඩ්ඩම පොඩ්ඩයි තියෙන්නේ. වීඩියෝ ටික වීඩියෝ ඉස්සරහට වැටෙයි. සෙට් වෙලා ඉන්න. Thank you for watching.